අදත් හැමෝම ආදරෙන් පිළිගන්නවා මං අද කෝපි ජෙලි හදන්නයි යන්නේ. ඉතින් ඔයාලා නොයෙකුත් ෆ්ලේවර්ස් වලින් ජෙලි වර්ග හදලා රස බලලා ඇති. ඒත් මං හිතනවා මේ කොෆි ජෙලි එක වෙනස් විදිහේ අත්දැකීමක් වෙයි කියලා. ඒ වගේම අපිට මේකට වැඩි දෙයක් අවශ්‍ය වෙන්නෙත් නැහැ. මං ඉන්ස්ටන්ට් කොෆි අරන් තියෙන්නේ. ඔයාලා කැමති ඕනම වර්ගයේ කොෆි එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට ජෙලටින් අවශ්‍ය වෙනවා. මෙතන සීනි මේස හැඳි 4ක් තියෙනවා. මේකේ වතුර මිලිලීටර් 50ක් සහ මේ ලොකු ජග් එකේ වතුර මිලිලීටර් 500ක් මම මැනගෙන තියෙනවා. අපි මුලින්ම ජෙලටින් ටික පෙඟෙන්න තියන්න ඕනේ. මම ජෙලටින් මේස හැඳි 2ක් පොඩි භාජනයකට දාගන්නවා. ඒකට මම වතුර මිලිලීටර් 50ක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. මේ විදිහට මිශ්‍ර කරලා මේක විනාඩි 5ක් මන් තියලා තියෙනවා. ඉන්ස්ටන්ට් කොෆි මේස හැඳි 3ක් මන් ගන්නවා. ඒකට මම වතුර ටිකක් එකතු කරලා දිය කරගන්නවා. දැන් වාජනයක් ලිප්පේ තියාගෙන වතුර ටික එකතු කරගන්නවා. දැන් ජෙලටින් ටිකත් වතුර එකට එකතු කරලා කලවම් කරගන්නවා. ජෙලටින් ටික පෙඟුනහම වතුර දිය කරගන්න පහසුයි. මේ විදිහට හොඳින් මිශ්‍ර වුණාම මන් දිය කරගත් කෝපි මිශ්‍රණය මේකට එකතු කරනවා. ඊළඟට සීනි ටිකත් එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. මම මේ ඔක්කොම මෙෂර් කරලා ගත්තේ ඔයාලට පෙන්වන්න ඕන නිසා ඔයාලා සාමාන්‍ය හදන විදිහට රස අනුව සීනි සහ කෝපි අඩු වැඩි කරගෙන ඒකට වතුර එකතු කරලා මේ කෝපි මිශ්‍රණය හදාගන්න. දැන් මේක රත් වෙලා තියෙන්නේ මම ලිපෙන් ඉවත් කරගන්නවා. රස්නේ පිටින්ම මම වෙනත් භාජනයකට මාරු කරගන්නවා. ඔයාලට කැමති විදිහට පොඩි කප්ස් වල කැමති නම් ඒ විදිහට දාගන්න. දැන් මේක හොඳින් නිවෙන්න ඕනේ. ජෙලි එක නිවුනහම අපි පැය 2ක් විතර මේක ෆ්‍රිජ් එකේ තියලා සෙට් කරගන්න ඕනේ. උඩ පෙන වගේ තිබුණොත් හැන්දකින් ඒ ටික අයින් කරගන්න. දැන් ජෙලි එක නිවිලා තියෙන්නේ. මම ෆොයිල් පේපර් එකකින් කවර් කරලා මේක ෆ්‍රිජ් එකට දානවා. පැයක් 2ක් වගේ යනකොට මේ විදිහට හොඳින් සෙට් වෙලා තිනවා. මම දැන් පොඩි කියුබ්ස් වලට මේක කපා ගන්නවා. අවශ්‍ය නම් ලොකුවට හරි කැමති විදිහට කපා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි නිතර කන ජෙලි වලට වැඩිය මේක වෙනස්ම රසයක් තමයි තියෙන්නේ. ඔයාලට මතක ඇති අපි අයිස් කොෆි හැදුවා. මම ඒ ලින්ක් එකත් මේ වීඩියෝ එක පහලින් දාන්නම්. අයිස් කොෆි එකට මේ ජෙලි කියුබ්ස් ටිකක් දාලා විසිට කෙනෙක් වගේ එනකොට ලස්සනට සර්ව් කරන්න පුළුවන්. මේ වගේ චොක්ලට් මිශ්‍ර වැනිලා අයිස්ක්‍රීම් එකත් කෝපි ජෙලි ටිකක් කාලා බලන්නකෝ. වෙනස්ම විදිහ අත්දැකීමක් වෙයි. එහෙනම් තවත් අලුත් රසවත් රෙසිපි එකක් අරන් ඉක්මනින් එන්නම්.